සංසාරේ පුරාවට හොයමින් හිටපු ලව් එක ඔයාට හම්බුනහම සමහර වෙලාවට මුල් කාලෙදි යාළුවෝ නැති වෙයි. නෑදෑයෝ ඔයාට නැති වෙයි. සල්ලි සමහර වෙලාවට නැති වෙයි. හැබැයි ඔයා ආත්ම ගානක් හොයපු ආදරේ ඔයාට හම්බෙලා තියෙන්නේ. ඒ ආදරේ පරිස්සම් කරගන්න. ඒ ආදරෙත් එක්ක ඔයා ඉස්සරහට ඔයාගේ ජීවිතේ දියුණු වෙන්න පටන් ගන්නවා. කාලයක් ගියාම ඒ ආදරයයි ඔයයි එකතු වෙලා යන ගමන නිසාම නැති වෙච්ච යාළුවෝ දෙගුණ තෙගුණ වෙලා ඔයාගේ පස්සෙන් එයි. නැති වෙච්ච සල්ලි දෙගුණ තෙගුණ වෙලා ඔයාට ලැබෙන්න පටන් ගයි. නැති වෙච්ච නෑදෑයෝ දෙගුණ තෙගුණ වෙලා ඔයාගේ පස්සෙන් එන්න පටන් ගයි. යාන වාහන හැම දේම ලැබෙයි. ඒ හැම දේම ලැබුණේ මුලින් මොන දේ නැති වුණත් ඔයා සංසාරේ පතාගෙන ආපු ආදරේ ඔයාට හම්බුනහම ඒක පරිස්සම් කරගත්තා. ඒ නිසා ආදරේ පරිස්සම් කරගන්න.